අයිබෝන් ක්‍රිකට් වලට ආදරය කරන හැමෝටම හම්බන්තොට සූර්යවැව මහින්ද රාජපක්ෂ ක්‍රිකට් ක්‍රීඩාංගණයට විදු ආවේ වීරකැටියේ රාජපක්ෂ මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායම සහ දෙබරවැව ජාතික පාසල අතර පළවෙනි වතාවට පැවැත්වෙන මහා ක්‍රිකට් තරඟය වෙනුවෙන් ඉතින් මේ තරඟය පැවැත්වෙන අතරතුරේදී ඉතාමත්ම විශේෂ ක්‍රීඩකයෙක්ව විදුවට දැක ගන්නට හැකියාවක් ලැබුණා. ඒ තමයි දෙබරවැව ජාතික පාසල නියෝජනය කරන බොහොම පුංචි ක්‍රීඩකයෙක් තාමත් වයස අවුරුදු 14ක ක්‍රීඩකයෙක්. ඔහු නමින් දින්සර රත්නවීර පාදඟ පන්දු යවන්නෙක් විදිහට තමයි කටයුතු කරන්නේ. හැබැයි මේ කුඩා ක්‍රීඩකයා තරඟ කරන්නේ Tamanට වැඩිය අවුරුදු 3-4ක් වයසින් වැඩි ක්‍රීඩකයන් සමග. ඉතින් තාමත් 15න් 15 ක්‍රීඩා කරන ක්‍රීඩකෙක් තමයි මේ මහා ක්‍රිකට් තරඟය සඳහා තෝරාගෙන තියෙන්නේ. සිරුරනුත් ඉතා කුඩා ක්‍රීඩකයෙක්. හැබැයි ඔහුගේ තියෙන විශේෂත්වය තමයි ඔහු ඉතාමත්ම හොඳින් Tamanගේ පාදඟ පන්දුව මේ වේග පන්දු යවන්නට හිතකර තන තීරුවක් තමයි මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණයේ ලැබිලා තිබුණේ. සෑහෙන තනකොළ තිබෙන තන තීරුවක්. මේ තන තීරුවේ ඉතාම තියුණු දඟ කැවීමක් ලබා ගන්න සමත් වුණා ඔහුගේ පාදඟ පන්දුවෙන්. ඒ වගේම ඔහු ගුග්ලි පන්දුවත් ඉතාමත්ම හොඳින් යොමු කරනවා සහ ගොඩක් වෙලා පන්දුව ගුවනේ තියලා පිටිකරුවන් සැහෙන අපහසුතාවයකට පත් කරමින් මේ තරඟයේ වීරකැටියේ රාජපක්ෂ විද්‍යාලයේ කණ්ඩායම ඉතාමත්ම හොඳින් තරඟයට අවතීර්ණ වෙමින් හිටපු මොහොතක අවශ්‍යම කරන කඩලු තුනක් ඔහු ලබා ගන්න සමත් වුණා. දින්සර සූදානම් කඩුලු පහක් ලබා ගන්නට තවත් එක කඩුල්ලක් පසුපසින් සිටින්නේ. උඩ කඩුලු පහ ලබා ගන්නට තිබිච්ච අවස්ථා ඊයේ එක අවස්ථාවක් ගෙන හිගේ අද දවසේදී තවත් අවස්ථාවක් ගෙන හිගේ. අපි බලමු මේ පන්දු ආරය තුළද කුමක් වෙයිද කියලා. උඩ පන්දුවක් අපි කියා අවසන් කරන්නට ඉඩ කඩ ලැබුණේ නැහැ. මෙන්න මේ පුංචි ක්‍රීඩකයා අද දවසේදී මේ තරඟයේ සුවිශේෂී කඩයිමක් සටහන් කරගන්නවා. දින්සර රත්නවීර 14 හැවිරිදි ක්‍රීඩකයා තමන්ට වඩා වයස අවුරුදු 3-4කින් වැඩි ක්‍රීඩකයන් සමග මේ මහා ක්‍රිකට් ගැටුමට සහභාගී වෙලා තමන්ගේ පස්වන කඩුල්ල දවා ගන්නට සමත් වුණා. ඉතාමත්ම විශිෂ්ට පන්දු යැවීමක ඔහු නිරත වෙන්නේ දසුන් සංකල්පය යනුව දැවි යන ක්‍රීඩකයා බවට පත් වෙන්නේ. තියුණු දඟ කැවීමක් සහිතව පිටින්ින් ඉවතට ඇදී ගිය පන්දුවට කට්පහරක් එල්ල කරන්න උත්සාහ කළේ පිත්තේ පිටතාග්‍රේ වැදුණු පන්දුව එවර සුරක් ඉවරක ගන්නට සමත් වුණා. පළමු ස්ලිප් හි පන්දු රකින ක්‍රීඩකයා මේ අනුව හත්වන කඩුල්ල අහිමි වුණා මේ පුනරූපණය. හරි, මෙන්න මේ පොඩ්ඩක් ගැන තමයි මම ඉන්ට්‍රෝ එක දැම්මේ. දැන් තරඟ ඉවර වුණාට පස්සේ තමයි මම දින්සරත් එක්ක කතා කරන්නේ. මේ වෙද්දි විකට් 7ක් දාලා ලකුණු 49කට විකට් 7ක් දාලා රුහුණු සුලෝහිත සංග්‍රාමේ තරඟේ වීරයා බවට පත් වුණා බොහොම පුංචි ක්‍රීඩකෙක්. වයස අවුරුදු 14යි. තමන්ට වැඩිය අවුරුදු 3-4ක් වයස ක්‍රීඩකෙක් එක තමයි තරඟ වැදුනේ. දැන් දින්සර පළවෙනි පන්දුවාර දෙක දානකොටම තමයි මම තීරණය කළේ දින්සරව දින්සර එක්ක කතා කරන්න ඕනේ, මෙයාගේ හැකියාව ගැන කියන්න ඕනේ කියලා. ඒතකොට පළවෙනි දවසේ විකට් 3ක් දැම්ම. අනේ විකට් 3 දැම්මට පස්සේ තමයි මම මේ ප්‍රෝග්‍රෑම් එකේ ඉන්ට්‍රෝ එක දැම්මේ. ක්‍රීඩා පිටියේ පවතින තෙත ස්වභාවය නිසා පන්දුව නිතර නිතර පරිමදමින් තෙත මහත්තු කරමින් තමයි පන්දවන්නන් පන්දවන්නේ. ඊළඟ පන්දුව දුරදවස කළා. උඩ පන්දුව පෙරලා ලබා ගන්නවා මෙතුවක් කියලා බලාපොරොත්තු දල්ව රඳවාගෙන සිටියේ මේ කන්න දවා ගැනීම පිළිබඳ අනිවාර්යෙන්ම දින්සර මේක තමයි උත්සාහ කළේ. ඔහු ආරම්භයේ පටන්ම ගුණට පන්දුව මොසු කරමින් පිටිකරුවා ඉදිරි පාදයට කැඳවා ගන්නට උත්සාහ කළා. එහි සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න සමත් වුණා. ඒ වගේම මේ කුඩා ක්‍රීඩකයා, මේ කණ්ඩායමේ ඉන්න කුඩාම ක්‍රීඩකයා පෙරලා ලැබුණු උඩ පන්දු ඉතාමත්ම මැනවින් ලබා ගන්නට සමත් වුණා. ගුග්ලි පන්දුවක්. ඔහු පන්දුව පාදඟ පන්දුවක් කියලා හිතලා තමයි පහර එල්ල කළේ. නමුත් පිටේ ඇතුල් කෙළවරේ වදින පන්දුව තාමත්ම මැනවින් එනවා වනිදු හසරංගගේ සැමරුම. දැන් ක්‍රිකට් 7ක් අරගෙන ඉන්නේ දින්සර. මට කියන්නකෝ කී වසරේදී ක්‍රිකට් ක්‍රීඩා කරන්න පටන් ගත්තේ? මම බලන්න දැන් 4 වසරේදී. කියන්නේ වයස අවුරුදු 9. එතකොට මේ ලෙග් ස්පින් එක දාන්න හොරු වුණේ කොහොමද? මේ කියන්නේ මම ෆේස් එක දිස් ස්පින් එකද කියනවත් දැනගත්තේ නැහැ බලන්න. ඊට පස්සේ නිකම්ම ලදා ඉන්න තමයි සර් මට ලෙග් ස්පින් එක දාන්න කියලා. නීල් කමල් සර් තමයි පළවෙනි ගුරුවරයා. දැන් ධනංජයද සිල්වා එක්ක කරපු ඉන්ටර්වයුව එකේදී ධනංජය නීල් කමල් සර් ගැන බොහොම ගෞරවයෙන් කතා කළා. දැන් ඒ සර්ගේම ගෝලයක් විදිහට ඉස්සරහට යනවා. ඊට පස්සේ දැන් ගොඩක් වේරියේෂන් වලට හුරු වෙන්නේ නැහැනේ පාසල් කාලේදී ළමයි. හැබැයි ඔයා තමම 9 වසරේ ඉන්නේ, අවුරුදු 14යි. ගුග්ලි එකක් ලස්සනට දානවා. කොහොමද මේ ගුග්ලි එක දාන්න පුරුදු වෙන්නේ? මම දාන්න පුරුදු වෙන්නේ මම ලෙගින්ද දානකොට මම 8 වසරේදී 19 එක තේරෙනවා. 19 ස්කෝල් එකට ඊට පස්සේ සර්කු මට ගුග්ලි දාන්න පුළුවන් පළවෙනි දේ දැම්මේ නැහැ. එක්ක දැල උඩින් යනවා, පැත්ත යනවා. ඊට පස්සේ ප්‍රැක්ටිස් කරලා කොහොම හරි හදාගන්න. වෙන දින්සර සුදානම් මීළඟ පන්දුව ක්‍රියාත්මක කරන්න. ඒවාර උඩ පන්දුවක් දැවි යනවා තුන්වන කලුල්ල බිඳ අපිට පේනවා මේ පුංචි පන්දු යවන්න. ඉතාම අලංකාර විදියට දිනසර මේ තරඟයේ ආධිපත්‍ය තමන් වෙත නතු කරගන්න ආකාරයක් අපිට ක්‍රමිකව පෙනී යනවා. ඉතාම දක්ෂ
පන්දු යැවීමක නිරත වෙනවා. මම හිතන්නේ මට කලින් මට ඇහුණා දිනේෂ් ඉතාම හොඳ බලාපොරොත්තු තමන්ට පුළුවන් ක්‍රීඩකෙක් බව සඳහන් කළා. දැන් මල්ලි ඔයා සෙල්ලම් කරේ ඔයාට වැඩිය අවුරුදු 3ක් 4ක් සමට අවුරුදු 5ක් විතර වැඩිම අයියලත් එක්ක තමයි සෙල්ලම් කරේ. ඒගොල්ලන්ට එරෙහිව තමයි ඔයා පන්දු යැවුවේ. ඒක මොන වගේ අත්දැකීමක්ද? බයෙන් තමයි ඉන්නේ මුලම 19 ගානේ. ඊටසේ අපි 1 day series එක ගහුවා 2 day series එක ඊටසේ බය නැතිවුණා. දැන් දින්සරගේ පන්දු යැවීමේ තියෙන විශේෂත්වයක් තමයි දින්සර ගොඩාක් බෝලේ ෆ්ලයි කරනවා. ගොඩක් වෙලාව බෝලේ අහසේ තියෙනවා. මොකක්ද ඔයා බලාපොරොත්තු වෙන්නේ මේකෙන්? ගොඩක් බැට්ස්මන්ලා ඒකවල ඉස්සරහට පැනලා ගහන ප්‍රමාණය ගොඩක් කට්ටිය කැමති හින්දා ඒක ෆ්ලයි කරලා කොහොම හරි ඒ කියන්නේ ඉදිරිපාදයේ අසන් තමයි ඉස්සරහට පැනලා එතකොට විකට් ගන්න දේශින්ද ෆ්ලයි කරනවා. ඔයා ට්‍රයි කරන්න පුළුවන් තරම් බැට්ස්මන්ව ෂොට් එකකට ගෙනියන්න. හරි එතකොට දැන් අපි දැක්කා ඔයාගේ සෙලිබ්‍රේෂන් එක වනිදුගේ සෙලිබ්‍රේෂන් එක පිටේ තියෙන අංකයේ ජර්සි නම්බර් එක අංක 49. මොකද්ද මේකේ විශේෂත්වය? මම 6 වසරේදී පටන් ගත්තේ දරන්ජි සිල්වර් තමයි කැමතුනේ. ඊපස්සේ වනිදු ඉන්නවා. ඊට පස්සේ මම නිකන් එක දවසක් බෝල් කරන විදිහ දැක්කේ දයිනන් පස්සේ වනිදු තමයි ෆලෝ කරන්නේ ඒ ඇක්ෂන් එක. වනිදු තමයි ෆලෝ කරන්නේ. දැන් අපි ගොඩක් ක්‍රීඩක වෙනකොට කියනවා මෙයා නෙක්ස්ට් වනිදු, එහෙම නැත්නම් නෙක්ස්ට් කුසල් මෙන්ටිස්, නෙක්ස්ට් ඇන්ජලෝ මැක්ස් ඔය වගේ කියනවා. හැබැයි මං කැමති නැහැ දින්සරව ඊළඟ වනිදු කියලා හඳුන්වන්න. මොකද දින්සරට වෙනම අනන්‍යතාවයක් තියෙයි. එයා වෙනම ක්‍රීඩකයෙක් බවට පත් වෙයි. බොහොම ලාබාල වයසේදී මේ ක්‍රීඩකයා තුළ තියෙන දක්ෂතාවය වගේම අර අපි කියනවා ක්‍රීඩකයෙක්ගේ ඔළුව හයිය වෙන්න ඕන නිසා හදවත හයිය වෙන්න ඕනේ දක්ෂ ක්‍රීඩකයෙක් බවට පත් වෙන දක්ෂතාවය විතරක් මදි. ඉතින් මේක දින්සර ඇතුලෙන් දැකපු හින්දා තමයි මට හිතුනේ දින්සර එක්ක කතා කරන්න ඕනේ කියලා. මොකද අර අපි කියනවා බොහොම කට්ට ක්‍රීඩකයෙක් කියලා. Tamanට වැඩිය වයසින් වැඩි ක්‍රීඩකයන්ව රවට්ටලා ඔවුන්ගේ විකට් ටික ගන්න සමත් වුණා. ඒ නිසා තමයි මේ සුලෝහිත සංග්‍රාමේ, රෝහණි සුලෝහිත සංග්‍රාමේ තරගයේ වීරය බවට පත් වෙන්නත් හැකියාවක් ලැබුණේ. අවුට්ෆීල්ඩ් එකේ තිබෙන තෙත සහිත බව නිසා පන්දුව ග්‍රහණය කර යාවත් අඩුල්ලක් විඳ වැටෙනවා පෙර පරිදිමයි. යනුව ජලිත් ක්‍රියාත්මකයි මේ දින්සර රත්නවීර මේ තරගයේ කැපී පෙනෙන පන්දු යවන්නා බවට පත් වෙනවා. මේ ලාබාල ක්‍රීඩකයා, මේ කුඩා ක්‍රීඩකයා ඉතාමත්ම මැනවින් රාජපක්ෂ විද්‍යාලයේ කණ්ඩායමට ප්‍රබල අභියෝගයක් එල්ල කරනවා. රමිඳු නවෝද්ගේ කඩුල්ලයි යනුව දැවියන්නේ තියුණු දඟ කැවීමක් සහිතව මේ පුංචි පන්දු යවන්නා පන්දු යවන්නේ ඉතාමත්ම විශිෂ්ටාකාරයෙන් පළමු ක්‍රීඩකයා විතර පහසු උඩ පන්දුවක් කැටියා. මට ආරංචියක් ලැබුණා චමරි යතපත්තු අවුට් කළා කියලා. ඒ මොකක්ද ඒ කතාව? ගැට්ටිය වර්ල්ඩ් කප් එකට යනවා T20 එකට මෙහෙ තමයි ප්‍රැක්ටිස් සයිස් උඩ. ඊට පස්සේ ඩිස්ත්‍රික් කෝච් මට කතා කරා මේ net ball කෙනෙක් විදියට. ඊස්සේ මම බෝල් කරගෙන ගියා. මේ ඊට පස්සේ ඒ සර් කතා කරනවා මේ දැන් හැමදාම ප්‍රැක්ටිස් යන්න අපි ඒක කඩලා තිබ්බ දවස් දෙක තුනක්. ඊට පස්සේ මට කිව්වා හැමදාම ඔයා එන්න. ගිහලා ඊට පස්සේ ප්‍රොමිෂන් මැච් එකක් තිබ්බ 17 ප්‍රොමිෂන් එක. ඊට පස්සේ පළවෙනි දවසේ මැච් දෙකක් තිබ්බා. පළවෙනි මැච් එකේ මට ගහන්න දුන්නේ නැහැ. ඊට පස්සේ දෙවෙනි එකේ සර් කතා කරලා ගැස්සුවා ඒක තමයි විකට් දෙක ගත්තා. එතකොට ගැහුවේ කාන්තා කණ්ඩායමත් එක්ක තමයි වයස අවුරුදු 17 පහල කණ්ඩායමේ වයස එල්ලම් කරේ. චමරි වවුට් කළේ කොහොමද? චමරි ඊට කලින් මත් බෝල දුන්නම 6-3ක් ගහලා තිබ්බේ. ඉතින් මම හිතුවා කොහොම හරි ළඟ කරේ අවුට් කරනවා කියලා චමරි. එතකොට ගුග්ලියක් දාලා දවට් කළේ. ගුග්ලියක් දාලා චමරි අතපත්තුවත් අවුට් කළා කියන්නේ මෙච්චර පොංචි වයසකදී ඒ හැකියාව ගැන මම හිතන්නේ ඔයාලට අමුතුවෙන් හිතා ගන්න කරුණු කාරණා අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් තාම අවුරුදු 14යිනේ. එතකොට බොහොම පරිස්සමෙන් ඉස්සරහට යන්න ඕනේ ක්‍රීඩකයෙක්. මොනවද තියෙන බලාපොරොත්තු සහ කොහොමද ගෙදරින් හම්බ වෙන සහයෝග? තාත්තා මම උදක් උනන්දු කරන්නේ. 4 වසරින් ඉඳලා උනන්දු වෙලා තාත්තා මේ වසරේ මම 7 වසරින් තමයි හාදුරා ජනපදයට ගියේ. එතකම මම ජනාධිපති ගියත් මම හැමදාම හවස ප්‍රැක්ටිස් කරන ඉස්කෝලේ ඉවර වෙලා. දැන් දෙබරවල ජාතික පාසලෙන් සුරංග ලක්මාල් ඇවිල්ලා තියෙනවා, ධනංජය ද සිල්වා ඇවිල්ලා තියෙනවා. මේක අර එහෙම ක්‍රීඩකයෝ දෙන්නෙක් බිහි වෙලා තියෙන එක මොන වගේ හැඟීමක්ද ඔයාලට සෙල්ලම් කරන කට්ටිය විදියට? ගොඩක් සතුටුයි. මම හතරවස් තුනයි දාංජ දෙල්ලක් දාන්නත් දාන්නු මමත් කොහරි යනවා කියලා මේ ස්කෝරේ. දැන් මේ මොකද්ද තියෙන අනාගත බලාපොරොත්තු? මොහරි අඩුවසි 19 නැ නැහැලක් ගන්න බලා. හරි එහෙමනම් ඉතින් අපි සුබපැතුම් එකතු කරනවා. බොහොම පරිස්සමෙන් ඉස්සරහට යන්න ඕනේ දක්ෂතාවයක් ඔයා ඇතුලේ තියෙනවා කියලා අපි දකිනවා. ඉතින් ඒ හින්දා තමයි මේ විදිහට කතා කරන්නේ ක්‍රික් විදෝ YouTube channel එකේ. සුබපැතුම් වලින් මේ විදිහට තමයි දින්සර රත්නවීරත් එක්ක අපි කතා කළේ. ඉතින් බොහොම ලාබාල වයසේ පසු වෙන ක්‍රීඩකෙක්. හැබැයි ඔහු ඇතුලේ තියෙන විශේෂ දක්ෂතාවය මම කලින්ත් කිව්වා වගේම ඔහු තුල තියෙන කට්ටකම, හයිය හිත සහ බොහොම කල්පනා කරලා
පන්දු යවන බව අපිට දැක ගන්න හැකියාවක් ලැබුණා. මේ නිසා තමයි විශේෂයෙන්ම දිනසරත් එක්ක කතා කරන්න හිතුවේ. ඉතින් දිනසර දෙබරවැව ජාතික පාසලේ ඉගෙනම ලබනවා සහ දෙබරව ජාතික පාසල නියෝජනය කරමින් මේ වෙනකොට ක්‍රිකට් ක්‍රීඩා කරනවා. ඔහු ගැන වගකීම යුත්තන්ගේ අවධානය යොමු වෙන්න ඕනේ කියලා විදුවට හිතුණා. ඒ නිසා තමයි මේ විදිහේ වීඩියෝ එකක් කරන්න හිතුවේ. මේ වීඩියෝ එකක් කරන්න ලැහැස්ති වෙලා ආපු ගමනකුත් නෙමෙයි. නමුත් දිනසරව දැක්කහම මේ ජංගම දුරකථනයෙන් මේක පටිගත කරගන්න ඕනේ කියලා විදුවට හිතුණා. ඉතින් ඒ නිසා තමයි මේ වීඩියෝ එක මේ විදිහට අරගෙන ආවේ. මම හිතනවා මේ පිළිබඳව වගකීම යුත්තන්ගේ අවධානය යොමු වෙයි. මොකද මේ වගේ දක්ෂතාවයක් තියෙන ක්‍රීඩකයෝ අපි පරිස්සමෙන් බලාගෙන ඒගොල්ලන්ව හැමීට ඩිවලොප් කරලා පියවරෙන් පියවර අරගෙන ඉන්න ඕනේ ජාතික තලය දක්වා. ඔහුට තියෙනවා පැහැදිලි ඉලක්කයක්. ඒක තමයි මම හිතන්නේ විශේෂිතම කාරණේ. පැහැදිලි ඉලක්කයක් තියෙනවා අඩු වයසෙන් ජාතික කණ්ඩායමට එන්න. මට දුනිත් වෙල්ලාලගේවත් මතක් වුණා. මොකද දුනිතුත් මේ වගේ ඉතාම ලාබාල වයසේදී දක්ෂතා දක්වලා මහා ක්‍රිකට් තරගවල දක්ෂතා දක්වලා අවසානයේදී ජාතික කණ්ඩායමේ නායකත්වයේ දක්වා ඇවිල්ලා වයස අවුරුදු 19 පහළ ජාතික කණ්ඩායමේ ඊට පස්සේ ජාතික කණ්ඩායමට අඩුම වයසකින් එන්න වරම් දිනාගත්ත ක්‍රීඩකයෙක්. ඉතින් ඒ වගේ දක්ෂතාවයක් මේ පුංචි ක්‍රීඩකයා ඇතුළේ විදුවට දැක ගන්න හැකියාවක් ලැබුණා. ඒ නිසා ඔහු පිළිබඳව මේ විදිහට කතා කළේ. ඔයාලට හිතන දේවල් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේක ෂෙයා කරන්න. මොකද වගකීම යුත්තන්ගේ අවධානය මේ සඳහා යොමු වී තුයි. ඒ සඳහා විදුත් උපරිම දේවල් කරනවා. මේ පුංචි ක්‍රීඩකයා ජාතික සම්පතක් ඔහුව ඉදිරියට ගෙනහිල්ලා ඔහුගේ දක්ෂතාවය අපේ රටට වැඩදායි විදිහට යොදා ගන්න තමයි අපි උත්සාහ කරන්න ඕනේ. ඉතින් ක්‍රිකට් වලට ආදරය කරන හැමෝම ක්‍රික් විදෝ YouTube channel එක subscribe කරලා bell icon එකක් tap කරන්න. මේ වගේ ලෝකෙ කොහේ ගියත් ක්‍රිකට් වීඩියෝ එක ක්‍රිකට් පිටියේ දැනුම තොරතුරු විශ්ලේෂණත් එක්ක අපි දෙකින් දිගටම ඔබත් එක්ක කරනවා. එහෙමනම් අදට කියලා එන්න. ජය වේවා හැමෝටම.